E-learning studies powered by eBranding. හැමෝම පිළිගන්නවා E-learning studies academy එකේ YouTube channel එකට. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් බලන්න හදන්නේ අපි අලුතෙන් රිලීස් කර, يعني E-learning studies academy එකෙන් අලුතෙන් රිලීස් කර අපේ වීඩියෝ පාඨමාලා ගැන. ඉතින් ඔයාලා දන්නවා අපිත් ඒ කාලයක් තිස්සේ සම්බන්ධලා ඉන්න කෙනෙක් නම් අපි දැන් අවුරුදු එකමාරකට ආසන්න කාලයක් තිස්සේ WordPress web design සම්බන්ධයෙන් පාඨමාලා පවත්වන ආයතනයක්. ඒ වගේම තමයි පාඨමාලා පවත්වන එකෙන් බැහැරව ගිහිල්ලා ළමයි අපිත් එක්ක සම්බන්ධ වෙන ළමයින්ට ආදාය මාර්ග හදලා දෙන ආයතනයක්. ඉතින් මේ වර්තමාන ආර්ථික තත්ත්වයත් එක්ක එන්නම වියදම් වැඩි වෙන නිසා ගොඩක් ළමයින්ට අපහසුයි අපේ පාඨමාලා ගාස්තු ගෙවාගෙන මේ පාඨමාලා සමග සම්බන්ධ වෙන්න. ඒ නිසා හැමෝටම සහනයක් වෙන්න අපි අලුත් වීඩියෝ සීරීස් කීපයක් නිකුත් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් අපේ වෙබ්සයිට් එකට www.elearningstudies.com කියන වෙබ් අඩවියට ගිහිල්ලා ඒ වෙබ් අඩවියේ තියෙන courses page එක, ඒ page එකට ගියා නම් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ පාඨමාලා කීපයක්ම අපි දැනට එතන දාලා තියෙනවා. එකක් මම කිව්වොත් එහෙම මුලින්දම්ම කොහොමද business website එක WordPress ඉගෙනගෙන මුලින්දම්ම කොහොමද business website එකක් හදලා search console එකට submit කරන තැන වෙනකම් සහ ඊට අමතරව තව ගොඩක් websites ගැන knowledge එක ඇතිව යන video series එකක් එතන තියෙනවා. ඒ වගේම තමයි ඕනම කෙනෙක්ට කියන්නේ e-commerce business එකක් පටන් ගන්න ඉන්න කෙනෙක්ට හෝ එහෙම නැත්නම් customer කෙනෙක්ට e-commerce website එකක් හදලා දෙන්න පුළුවන් වෙන විදියට ඒකත් මුලින් ඉඳන්ම domain එකක් purchase කරන තැන ඉඳන්ම සම්පූර්ණයෙන්ම site එක හදලා සියලුම e-commerce site එකේ තියෙන සියලුම features add කරලා කොහොමද site එක අන්තිමට search console submit කරන තැන වෙනකම්ම ලොකු video series එකක් තියෙනවා e-commerce website එක සම්බන්ධයෙන්. ඊට අමතරව freelancing platforms ගත්තාම Fiverr, Upwork, freelancer.com කියන websites වල කොහොමද අපි register වෙන්න ඕනේ, මොනවාද registration වෙන්න කලින් අපි හිතන්න ඕනේ, කොහොමද accounts create කරන්නේ, accounts කොහොමද complete කරගන්නේ, accounts කොහොමද verify කරගන්නේ, ඊට පස්සේ කොහොමද first order එක හොයාගන්නේ, orders කොහොමද වැඩි කරගන්නේ, කොහොමද අපේ services ටික list කරන්නේ, කොහොමද අපි earn කරන මුදල් ලංකාවට withdraw කරගන්නේ කියලා වගේ ගොඩක් knowledge එක තියෙන video series කිහිපයක්ම අපි මෙතනට upload කරලා තියෙනවා. ඉතින් මේ අතරින් skill එකක් නැති කෙනෙක්ට මම recommend කරන්නේ අපේ WordPress website developing course එකත් එක්කම අපි free offer කරනවා Fiverr, Upwork, freelancer.com කියන video series තුනම. ඉතින් මේ package එක ඔයාලට ගන්න පුළුවන් සාමාන්‍ය මිල රුපියල් 16000ක් වෙනවා. නමුත් අපි මේක වට්ටම් මුදලක් ඇද්දේ රුපියල් 6000ක මුදලකට තමයි ඔයාලට offer කරන්නේ. ඉතින් ආර්ථික අපහසුතාව තියෙන ඕනම කෙනෙක්ට, ඒ වගේම අන්තර්ජාලය හරහා මුදල් උපයන්න බලාපොරොත්තු වෙන ඕනම කෙනෙක්ට හරියටම WordPress වලින් වෙබ්සයිට්ස් ඉගෙන ගන්න හැටි හදන හැටි ඉගෙනගෙන ඒ හරහා කොහොමද freelancing platforms වල earn කරන්න කියන එක හරියටම තිතටම ඉගෙන ගන්න ඕන නම් ඔන්න ඔයාලට පුළුවන් අපේ මේ වීඩියෝ පාඨමාලාව purchase කරන්න. ඉතින් ඔයාට දැන් මොන වගේ ඔයා දැන් මොන වගේ ආර්ථික තලයක හිටියත් මම හිතනවා online field එකට එන එක ඔයාලට ගොඩක් වටීවි. දැන් වගේ ඉස්සරහටත් මොකද මොන condition එක යටතේ වුණත් අපිට අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් කිසිම ගැටලුවක් වෙන්නේ නැතුව. අනිත් එක මේ හරහා අපි දැන් හඳුන්වලා දීලා තියෙන සියලුම platforms වලින් ලංකාවටම මුදල් ගේන්න පුළුවන්. අනිත් එක අපිට ඩොලර්ස් හම්බ කරන්න පුළුවන්. ඉතින් ඔයාලට ආරාධනා කරනවා එන්න අපේ website එකට ගිහින් බලන්න මොනවද තියෙන්නේ කියලා. ඒ වගේම ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් purchase කරන්න පුළුවන්. මොකද දැනට අපේ පාඨමාලා ගොඩක් ළමයි ඇත්තටම ළමයි 300කට වඩා සම්බන්ධ වෙලා තියෙනවා අපේ පාඨමාලා වලට. ඒ වගේ මෙතනින් 180ක් විතර සාර්ථක වෙලා තියෙනවා. අනිත් ඒවාත් තාම කරගෙන යන ගමන් ඉන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් ඒගොල්ලට එකතු වෙන්න පොඩි මුදලකට යන්න. එහෙනම් www.elearningstudies.com කියන වෙබ් අඩවියට ගිහිල්ලා ඒකේ courses page එකට ගියා නම් ඔයා කැමති course එකක් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ලාභයි සහ ඔයාලට වාසි අපේ web design package එක මිලදී ගන්න එක. මොකද එතකොට ඔයාලට Fiverr, freelancer.com, Upwork කියන video series තුනම free හම්බ වෙනවා. ඉතින් ඒක ඔයාලට ගොඩක් ලොකු opportunity එකක් වෙයි. ඔයාගේ online earning පැත්ත වැඩි දියුණු කරගන්න. ඔයාලට මේ සම්බන්ධයෙන් වැඩිදුර විස්තර හෝ register වීමට සහායක් අවශ්‍ය නම් 076 636 9045 අංකයට WhatsApp message එකක් යොමු කළා. ඔයාලට පුළුවන් වැඩිදුර විස්තර ලබා ගැනීමට සහ සහාය ලබා ගැනීමට මම ආයෙ කියන්නම් 076 636 9045 අංකයට
WhatsApp message එකක් දාන්න. ඔයාලට අවශ්‍ය සහයෝගය ලබා දෙන්න අපි ලෑස්තිලා ඉන්නවා. එහෙනම් අපි නැවතත් ඔයාලට ආරාධනා කරනවා යන site එකට ගිහින් බලන්න. මේක ඔයාලට හම් වෙන ලොකුම opportunity එකක්. අනිවාර්යයෙන්ම ඔයාලට සාර්ථක වෙන්න පුළුවන්. මහන්සිලා වැඩ කරනවා නම්. එහෙනම් thank you very much. මේ පණිවිඩය ඔයාගේ යාළුවෙක්ට අතගෙන online earning වලින් තාම success වෙන්න බැරි, තාම ගොඩක් දේවල් try කරන, ඒ වගේම ඔයාගේ යාළුවෙක්වත් ගොඩ දාන්නවා කැමති නම් මේ අපේ message එක ඔයාගේ යාළුවටත් යවන්න කියන එක මතක් වෙන ගමන් අපි මේ වීඩියෝ එක end කරනවා. ඔයාගේ අදහස් තියෙනවා නම් මොනවා හරි අපේ comment section එකේ දාන්න. එහෙනම් අපි මේ වගේම තව වීඩියෝ එකකින් ඊළඟට හම්බෙමු. Thank you very much.